ආයිබෝවන් සුබ දවසක් කියලා පිළිගන්න ඔයගොල්ලෝ මගේ YouTube channel එකට. ඉතින් අද මම කතා කරන්න සූදානම් වන්නේ මගේ YouTube channel එකට මොකක්ද උනේ? ඈ මොකද්ද? මං කියන්නේ මොකද්ද? අපි යමු කෙලින්ම වීඩියෝ එකට. හරි. ඉතින් මගේ YouTube channel එක ඇත්තම කිව්වොත් මේක නෙමෙයි. දැන් මගේ කලින් තිබ්බ YouTube channel. කලින් කියන්නේ දැන් මගේ මේ YouTube channel එක තමයි ඔයගොල්ලෝ දන්නවා ICTV Chamika YouTube channel එක. ඉතින් ඕගොල්ලන්ට මතක ඇති මගේ YouTube channel එකේ ඕගොල්ලෝ මතක ගොඩක් අය සමහරට මතක ඇති සබ්ස්ක්‍රයිබර්ස්ලා 900කට වැඩි ප්‍රමාණයක් හිටිය කියලා මතකයිනේ. ඉතින් කොහොම හරි ඇත්තටම කිව්වොත් සබ්ස්ක්‍රයිබර්ස්ලා හිටියා 979ක්. ඉතින් 979ට තිබ්බට පස්සේ මගේ channel එක මම කලින් දවස් බලනකොට හොඳට තිබ්බා. ඊට පස්සේ ඊළඟ දවස් මම නැගිටලා උදේ ෆෝන් එක on කරලා සබ්ස්ක්‍රයිබර්ස්ලා කීයක් වැඩිලාද කියලා මේ ඩීටේල්ස් බලනකොට මේ channel එක ලෝඩ් වෙන්නේ නැහැ. YouTube app එකකින් ෆෝන් එකෙන් බලනකොට YouTube app එක ලෝඩ් වෙන්නේ නැහැ. ඉතින් බලන් යනකොට මම පොඩ්ඩක් චෙක් කරා channel එකට ගිහිල්ලා ඒ බලනකොට email එකට ඇවිල්ලා තියෙනවා මේ වගේ strike එකක් ඇවිල්ලා තියෙනවා කියලා. ඉතින් මම දාපු එක ෆිල්ම් එකකට ස්ට්‍රයික් එකක් ඇවිල්ලා තිනවා. ඉතින් ඕගොල්ලෝ දන්නේ නැතුව මගේ channel එකේ ස්ට්‍රයික් දෙකක් ඇවිල්ලා තිබ්බා. එක ස්ට්‍රයික් එක මගේම අත්තට දෙන්නුනේ එකක්. ඊට පස්සේ ස්ට්‍රයික් එක නම් වෙන කවුරු හරි මට එරෙහිව දාපු ස්ට්‍රයික් එකක්. අන්න ඒක දැම්මේ නැත්තම් සමහර විට මගේ channel එකේ තාම තියෙන්නත් ඉඩ තිබ්බා. ඉතින් ඒ වුණාට මට කරන්න දෙයක් තිබ්බේ නැහැ. ඉතින් මම මේ වෙනකම්ම මගේ channel එක ගන්න බැලුවා. appeal දැම්මම ගොඩාක් appeal දැම්ම 10ක් 20ක් විතර. ඉතින් ඒකට නම් කිසිම ප්‍රතිචාරයක් හම්බුන්නේ නැහැ. අලුතෙන් මේ එහෙම නැත්නම් මේ remove එහෙම නැත්නම් request failed වත් උනත් මොනවා reject වත් කරලා තිබ්බ email මොකක්වත් ආවේ නැහැ. ඉතින් මම තාම උත්සාහ කරන එක ගන්න. ඉතින් ඒ වගේම තමයි දැන් මම අලුතෙන් channel එකක් පටන් ගත්තා. ඉතින් ඒක මම මේ වැටුණා කියලා මම සැලෙන්නේ නැහැ. ඉතින් මම දියුණු වෙනවා කියන ඔහොම තමයි. ඉතින් දියුණු වෙනකොට එක එක බාධක එන්න පුළුවන්. ඉතින් මම දැන් අලුතෙන් පටන් ගෙන තියෙන මේ channel එක. ඉතින් මේ channel එක නම තමයි Chamika Bro. ඉතින් මම සමහරට මේ channel එක සමහරට නම වෙනස් කරන්න පුළුවන්. ඒක වැඩි ගණන් ගන්න එපා. මම දැන් දැනට නිර්දේශ කරලා තියෙන නම තමයි මේ Chamika Bro කියලා. එහෙම නැත්නම් මම දානවා Chamika SL කියලාත් දානවා. ඉතින් එහෙම හරි මම නම් කීපයක් දානවා. ඉතින් මම චෙක් කරලා බලනවා කොහොමද කියලා. ඉතින් මම ඒ විදිහට මේ channel එක පටන් ගන්නවා. ඉතින් ඕගොල්ලන්ට කියන්න තියෙන්නේ මගේ ICTV Chamika YouTube channel එක subscribe කරපු හැමෝම මගේ channel එකටත් subscribe කරන්න කියලා මම ආදරෙන් මතක් කරනවා. ඉතින් ඇත්තටම කියන්න ඕනේ දැන් channel එකක් හදනවා කියන්නේත් අමාරුයි. ඉතින් channel එකක් හදන විදිහ මම ICTV Chamika YouTube channel එකේ මම කියලා දෙන්නම හිටියේ. ලොකු ටියුටෝරියල් කරන්න මම බලාපොරොත්තුෙන් හිටියා. හැබැයි මම එක වීඩියෝ එකක් හදලා තිබ්බ එක දාන්න මම ඊළඟ දවසේ නැගිටලා බලනකොට channel එක නැති වෙලා ගියා. ඉතින් මම ටියුටෝරියල් එක පටන් ගන්න හිතන් හිටියේ. ඒ වුණාට බැරි වුණා. හැබැයි මම මේ channel එකෙන් මේ ඔක්කොම ටියුටෝරියල්ස් දානවා. ඉතින් කලින් වගේ ICTV Chamika මම ගොඩක් දාලා තිබ්බ ටෙක්නිෂියල් වීඩියෝනේ. ඒ වගේ තමයි ටෙක්නිෂියල් වීඩියෝස් මම කලින් තිබ්බේ ඒවා දාන්න නැහැ. ඉතින් මං ගාවත් නැහැනේ. ඉතින් ඒ වුණාට මම ටෙක්නිෂියල් වීඩියෝස් විතරක් නෙමෙයි හැම එකක්ම දානම්. නිවුස් ඇන්ඩ් ගොසිප් දානවා, travel කරන ඒවා දානවා, cooking ඒවත් දානවා. ඒ වගේ තමයි ෆිල්ම්ස් දාන්න පුළුවන් ෆිල්ම්ස් දානවා, කොපිරයිට් දෙන්නේ නැති ඒවා. ඉතින් ඒ වගේ තමයි තවත් අනිකුත් දේවල් ගේමින් වගේ පැති ඒ මගේ තිබ්බ තියෙන වෙලාව අනුව මම අනිවාර්යෙන්ම ඒ වගේ ගොඩක් ඒවා දානවා. ඉතින් මම මේක වැඩි එඩිට් කරලා නැහැ මේ වීඩියෝ එක. ඉතින් හදිස්සිය දැම්මේ. ඉතින් ඕගොල්ලන්ට කියන්න ඒක මොකක්ද උනේ කියලා. ඉතින් මගේ channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ තමයි notification bell කොල්ලා press කරන්න කියලා මතක් කරන ගමන් මම තව දෙයක් කියන්න කැමතියි. ඉතින් මේ channel එක තාම කියන්නේ verify වෙලා තියෙන්නේ. ඒ වුණාට අර thumbnail එහෙම දාන්න බෑ. ඉතින් thumbnail එකක් එහෙම නැතුව ඉතින් මේකේ. ඉතින් thumbnail එක එහෙම edit කරන්න බෑ. ඉතින් මම මේක හදාගන්න මම thumbnail එකක් දාන්න. ඒ වගේ තමයි වීඩියෝ එක විනාඩි 15කට වැඩි කරගෙන යන්න බෑ. ඒකත් මතක් කරන්න ඕනේ. ඒ කියන්නේ මේ වෙඩිවි කරාට පස්සේ පුළුවන්. ඒ වගේ තමයි live streaming බෑ. තවත් එක ඒවා බැරි හින්දා ඉතින් ඒක මම හදා ගන්න ඕනේ. ඉතින් ඒක හදා ගන්නත් වෙනම ක්‍රමයක් තියෙනවා. ඉතින් මගෙන් සමහර අය අහලා තිබ්බේ කොහොමද හදන්නේ කියලා. ඉතින් මම YouTube channel එකක් හදන ටියුටෝරියල් එකේ මම මේ ඔක්කොම සියලු විස්තර ගේන්න එනවා. එහෙනම් මම අදට මේ වීඩියෝ එකෙන් සමුගන්නවා. එහෙනම් මගේ YouTube channel එක මම ආයෙමත් කියන්නේ subscribe කරන්න subscribe කරන්න. ඉතින් ඒ වගේ තමයි මේ වීඩියෝ එකට like කරන්න. මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම share කරන්න. ඉතින් අනිත් අය දැනගන්න ඕනේ මගේ channel එකට මොකක්ද උනේ කියලා. ඒ වගේ තමයි මේ channel එක පිළිබඳ මේක කරන් යන එක පිළිබඳව අදහස් තියෙනවා නම් ඔයගොල්ලෝ පල්ලා comment section එකේ comment එකක් දාන්න අමතක කරන්න එපා. එහෙනම් අදට මම ගිහින් එන්නම්. හැමදාත් වගේ ඔයගොල්ලන්ට සුබ පතනවා ඉදිරි
සුබ ජයම වේවා කියලා ඕගොල්ලෝ අනාගතේ එහෙනම් ඕගොල්ලෝ පරිස්සමෙන් ඉන්න. ජය වේවා.